මගේ නම වරන්සන්වත් පින්නල්ගේ මේ ඉන්නේ මගේ තාත්තා. මම අද ඔයගලන්ට කියන්න එනවා මට අම්බෙච්චි සම්මානයි. මම මේ ආපු ට්‍රිප් එකේ ලොකුම දෙයක් තමයි කරන්නේ ලංකාවේ ගෙදරක් නැති කන්න නැති මිනිස්සුන්ට ඉස්කෝලවල් වලට පොඩ්ඩක් less fortunate ඒගොල්ලන්ට පොත් බෑග් ඔක්කොම දෙනවා. මම ඒකට තව පොඩ්ඩකින් ඔක්කොම ඩීටේල්ස් දෙන්නම්. ඉස්සෙල්ලම මම පටන් ගන්නවා සෙනෙට ප්‍රොක්ලමේෂන් කියලා දෙයක් තියෙනවා. ඒ කියන්නේ සෙනෙට කියන්නේ මම දන්නේ ඇත්තටම ලංකාවේ මොකද්ද කියන්නේ කියලා. එනවාට මේට උඩින් ඉන්න කෙනා. හරිද? එයා මට සම්මානයක් දුන්න ලෙටර් එකක් විදියට. මගේ අතේ මෙතන ඇති වුණාට ෆොටෝ එකක් ඔයගලන්ට පෙනේ. ඒකේ ගහලා තියෙනවා මම මෙච්චර ඒක හරි රෑ දෙයක්. මම මෙච්චර මිනිස්සුන්ට උදව් කළා. මේවා ඔක්කොම මේ දේවල් කරපුවාම තමයි මට මේ වගේ රෑ එකක් හම්බ වෙන්නේ. එයා මම පෙන්නනවා මම millions of මිනිස්සුන්ගෙන් මම වෙනස් කෙනෙක් කියලා. මම මෙච්චර කෙරුවට උදව් කළා. ඊට පස්සේ මට තියෙන ප්‍රෙසිඩන්ට් ජෝ බයිඩන්ගෙන් හම්බ වෙච්ච සම්මානයක්. ඒක මේ මම කමියුනිටි සර්විස් වැඩ කෙරුවා. ඉස්සර වෙටරන්ස්ලා ඉන්න වෙටරන්ස් කියන්නේ ඉස්සර වෝ වලින් හිටපු එක්සැම්පල් එකක් ඇෆ්ගනිස්තාන් වෝ එක. ඒ වගේ වෝ වලින් හිටපු මිනිස්සුන්ට කෑමෝරියලා දෙනවා, තෑගි දෙනවා, සල්ලි දෙනවා. ඔක්කොම VFW කියන එකකින් මැද්දෙන් ඒ ඔක්කොම කරන්නේ. මං ඒකෙන් මං හිතන්නේ ඕල්මෝස්ට් 170 අවර්ස් ඒ දෙකේ මැද්දේ කළා. මට රත්තරන් සම්මානයක් හම්බුණා ජෝ බයිඩන්ගෙන්, ප්‍රෙසිඩන්ට් ජෝ බයිඩන්ගෙන්. ඔයාට ඒකත් මෙතන පේනවා ඇසි කොයි හරි. ඊට පස්සේ දැන් මං හුඟක් කතා කරන්න මගේ නැෂනල් කයින්නස් ස්පීච් එක ගැන. ඒක කියන්නේ 5th annual කයින්නස් ස්පීච් එක. මම කතාවක් කරන්න ඕනේ කයින්නස් ගැන. ඒ ස්පීච් එක කරපුවාම ජජස්ලා ඉන්න. ඒ ජජස්ලා එක බලලා මුළු ඇමරිකාවටම විතරක් නෙමේ මුළු ලෝකෙටම වෝට් කරන්න පුළුවන් මේකට. ඕගොල්ලන් හුඟාකුත් මම දන්නවා ලංකාවේ මිනිස්සුන්ටයි ඇමරිකාවේ මිනිස්සුන්ටයි මේගොල්ලන්වත් හුඟාක් උදව් කරුවා මට ඒකට. මට ඒකට කියන්න වචන නැහැ. හුඟාක් ස්තුතියි මට එහෙම කෙරුවට. දැන් මම මේකෙන් පළවෙනි වුණා. මට ඒක සල්ලි අමවුන්ට් එකක් හම්බුණා. ඒකෙන් මං කරන්නේ ඉන්නේ ඉස්කෝල වල වලට දෙන්න less fortunate අයට දෙන්න එක. මොකද ඔයාට දෙයක් හම්බෙච්චාම ඊ දි අනෙක් මිනිස්සුන්ට දෙනවා කියන්නේ ආයේ ඔයාටම ඊටත් වැඩිය හොඳ දෙයක් හම්බ වෙනවා. ආන් ඒ වගේ තමයි මට කරන්න ඕනේ. මොකද මම දන්නවා කොච්චර අමාරුයිද කියලා මිනිස්සුන්ට. ඒ මිනිස්සුන්ට chance එකක් එපෑ ජීවිතේ අපි වාගේ. මට එච්චරයි අද කියන්න තියන්නේ. හුඟාක් ස්තුතියි මං කියනවට අහගෙන හිටියට. හැමෝම හිටියද මේක බලන්න. Thank you. මට ඉතාම සන්තෝසයි. මම හිතනවා මම හොඳ තාත්තා කෙනෙක් කියලා. ඒ වගේම මම ගෞරවය කරන්න මේ ගෞරවය ලබා දෙන්න ඕනේ මගේ නෝනාට, ડોક્ટર සුගී. මගේ නම ડોક્ટર රොන්. ඒක ඇමරිකන් වර්ෂන් එක. මගේ නම ડોક્ટર පින්නවලගේ. And sorry අපි මේ හුඟක් අමාරුවෙන් තමයි මේ හැමදේම කෙරුවේ මුලදී. දැන් නම් ඒක ඉතාම ඉක්මනට කෙරෙනවා. මොකද දැන් ඒක පුරුදු වෙලා තියෙන දැන් ඇමරිකාව වුණත් අපි කවුරු හැමෝම වගේ අඳුරනවා. අපි ඉන්න ඒරියා එකේ සෙනටර්ස්ලා, මේයර්ස්ලා ඒගොල්ලෝ හැම එක්කෙනාම අපිට දැන් උදව් කරනවා. මොකද මේ පුතාගේ මේ ළඟදි තිබුණා නැෂනල් කයින්නස් එනස් මේ ප්‍රෝග්‍රෑම් එකක්. ඒකට විශේෂයෙන්ම ලංකාවේ ගොඩාක් වෝට් කරලා තිබුණා 1000 ගණක්. ඒ වගේම ඇමරිකාවේ ස්කූල් ඩිස්ට්‍රික් වල පොලිසිය ඒ වගේම ජජස්ලා ඇමරිකාවේ ඉන්න මෙයාට ඡන්දෙ දීලා තිබුණා. ඒක මෙයා මුළු ඇමරිකාවේම ඇත්තටම ඒක ලෝකෙට ඒක විතරයි තියෙන්නේ. ඒ කියන්නේ මුළු ලෝකෙම පළවෙනියා බවට පත් වුණා.